Hi, welcome to my YouTube channel. I am Hesha. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මං අද ඔයාලට අරන් ආවා යුනි ව්ලොග් එකක්. ඉතින් එන්න මාත් එක්ක ජපුරේ රවුමක් යන්. ඔන්න ඉතින් මං උදේම ලෑස්ති වෙලා තාත්තත් එක්ක හයිවේ බස් හෝල්ට් එකට යන ගමන් කැම්පස් එකට යන්න. ඔන්න ඉතින් බස් එකේ නැග්ගා. දැන් මේ හයිවේ එකේ යන ගමන්. ඔන්න දැන් මං බස් එකෙන් බැස්සා. මේ කොහෙද දන්නවද ඉතින් ඔයාලා? මේ තමයි විජේරාම හන්දිය. ජපුර කැම්පස් එකට යන්නේ මෙතනින් බැහැලා තමා. එන්න මාත් එක්ක යමු මේ පාරේ. ඔන්න ඉතින් මං කැම්පස් එකට ඇවිදගෙන යනවා. මේ තියෙන්නේ කැම්පස් එක ගාව තියෙන පන්සල. මෙතනින් තව චුට්ටක් ඉස්සරහට යන්න ඕනේ කැම්පස් එකට යන්න. අපි යන්කෝ. ඔන්න හිමින් හිමින් පන්සලත් පහු කරගෙන ආවා කැම්පස් එක ගාවට. ඔයගොල්ලන්ට පේනවද අර ඈතින් පේන ගහ? මේ තමයි අපේ කැම්පස් එක ඉස්සරහා තියෙන රොබරෝසියා මල් යාය. ඉතින් රොබරෝසියා මල් පිපෙන කාලෙට මෙතන හරීම ලස්සනයි. රොබරෝසියා මල් වැටිලා පුදුම ලස්සනක් තියෙන්නේ අපේ කැම්පස් එක ඉස්සරහා. ඔන්න ඉතින් අපි ආවා කැම්පස් එකට. මේ තියෙන්නේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. ඉතින් මට මතක් වෙනවා කැම්පස් එකට ආපු මුල්ම දවස. ඇත්තටම මේක ලොකු හීනයක්. අද ඒ හීන ජයග්‍රහණය කරලා තියෙනවා. ඇත්තටම හරිම සන්තෝසයි. ඉතින් යමු ඇතුළට යමු අපි ෆැකල්ටිය බලන්න. ඔන්න මේ තියෙන්නේ අපේ ෆැකල්ටියට යන පාර. ඔන්න ඉතින් අපි ආවා අපේ ෆැකල්ටියට. මේ තියෙන්නේ ජපුර ඇප්ලයිඩ් සයන්ස් ෆැකල්ටි එක. ඔන්න එහෙනම් මම දැන් යනවා ලෙක්චර්ස් යන්නත් එපැ. ආයෙ දවසක එහෙනම් අපි හම්බෙමු. ලස්සන ව්ලොග් එකක් අරන් ආයෙත් එන්නම්. ලස්සන ව්ලොග් එකක් අරන් ආයෙත් එනකම් පරිස්සමෙන් ඉන්න එහෙනම්. බයි.